අශේන් සිරිවර්ධන කියලා කියන්නේ අපේ රටේ ඉන්න දක්ෂ කඩවසම් නළුවෙක්. ඔහු නිරූපණ ශිල්පියෙක් විදියටත් කටයුතු කරනු ලබනවා. ඉතින් හැමෝම ආදරය කරන ජනප්‍රිය රංගන ශිල්පිනියක් වන මනිෂා චංචලාගේ ආදරණීය පෙම්වතාවන්නේ ඔහු තමයි. ඉතින් මේ දවස්වල හැමෝම වගේ කතා වෙන්නේ මනිෂාගේ අලුත් පෙම්වතා අලුත් පෙම් කතාවක පැටලිලාද කියලා. ඒ සමාජ මාධ්‍ය හෝමාරුවන ඡායාරූප එකතුවක් නිසා ජනප්‍රිය රංගන ශිල්පිනියක් වන ප්‍රවීණා දිස්සනායක සමගින් ප්‍රේමණීය විදියට කරපු ලස්සන ඡායාරූප එකතුවක් මේ දිනවල සමාජ මාධ්‍ය හෝමාරු වෙනවා. ඒ ඡායාරූප ඔවුන්ගේ අලුත්ම නිර්මාණයක ඡායාරූප එකතුවක් කියලා තමයි අපට දැනගන්න ලැබුණේ. ඉතින් ඒ ඡායාරූප ගැන තමයි මේ දවස්වල හැමෝම කතා කරලා තිබුණේ. ලාබයි ආදරේ කියන නමින් විකාශනය වන ඔවුන්ගේ අලුත්ම නිර්මාණයක වැඩ කටයුත්තකදී ඔවුන් ගතපු ඡායාරූප එකතුවක් තමයි මෙලිසෙන් සමාජ මාධ්‍යට මුදා හැරලා තියෙන්නේ. අන්න ඒ නිසා තමයි මනීෂගේ අලුත් පෙම්වතා ප්‍රවීණ තිස්සනායක සමක අලුත් පෙම් කතාවක පැටලිලා කියලා කියලා තියෙන්නේ. ඉතින් ඇත්තටම මේ නිර්මාණාත්මක වැඩසටහනක් සඳහා සිදුණු ඡායාරූප එකතුවක් කියලා තමයි අපිට නම් කියන්න පුළුවන්. බලන්නකෝ ඒ දෙන්නගේ ප්‍රේමණීය ඡායාරූප එකතුව කොයිතරම් සුන්දරද කියලා. දිනපතා අලුත් පුවත් නරඹන්න පහත බටන් එක ක්ලික් කර අපව subscribe කරන්න. ඒ වගේම කුඩා සීනුව එපුවොත් අපි වීඩියෝවක් දාපු ගමන් ඔබට දැනගන්නත් පුළුවන්.